අද වීඩියෝෙන් කතා කරන්නේ කොහොමද ඔයාගේ channel එකට මෙන්න මේ community post එකක් මෙන්න මේ animation වෙන විදිහට හදාගන්න කියලා තමයි අද වීඩියෝෙන් කතා කරන්නේ. ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් මගේ channel එකේ මම community post එකක් දාලා තිබ්බා මෙන්න මේ animation වෙන. ඉතින් ගොඩක් කට්ටිය අහලා තිබ්බා මෙන්න මේ කොහොමද මෙන්න මේ community post එකක් මෙන්න මේ animation විදිහට හදාගන්නේ කියලා. ඉතින් අද වීඩියෝෙන් කතා කරනවා ඔයා මොබයිල් ෆෝන් එකෙන් YouTube channel එකක් කරවුවත් එහෙම නැත්නම් PC එකෙන් මොබයිල් ෆෝන් YouTube channel එකක් කරවුවත් මෙන්න මේ දෙගොල්ලටම කොහොමද මෙන්න community මෙන්න මේ animation වෙන community post එක කිසිම app එකක් වගේ කිසිම software එකක් භාවිත කරන්නේ නැතුව මෙන්න මේ online ඕගොල්ලෝ හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඕගොල්ලෝ මෙන්න මේක හදාගන්න ඕගොල්ලෝ යන්න ඕන මුලින්ම ඕගොල්ලෝ web browser එකට ගිහින් ඕගොල්ලෝ type කරගන්න ඕන www.canva.com කියලා. ඉතින් මෙන්න මේකට එන්න ඕන ලින්ක් එක මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියනවා. ඉතින් ඕගොල්ලන්ට ඒ ලින්ක් එක ක්ලික් කරලා මෙතන පහසුවෙන්ම මේ හැකියාව දෙනවා. ඉතින් ඕගොල්ලෝ සර්ච් කරලා එනවා මෙන්න මේ www.canva.com කියන සයිට් එකට. මෙන්න මේ පළවෙනි රිසල්ට් එක ඕගොල්ලෝ මෙහෙම ක්ලික් කරගත්තාම ඕගොල්ලෝ මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එක බලා ගැනීම හැකියාව දෙනවා. ඉතින් ඕගොල්ලෝ මෙන්න මේ වෙබ්සයිට් එකට ඕගොල්ලෝ මුලින්ම එනවා නම් අනිවාර්යෙන් ඕගොල්ලෝ මෙන්න මේ වෙබ්සයිට් එකට sign in වෙන්න ඕන. ඉතින් ඕගොල්ලෝන්ට මෙන්න මේ sign in වෙන්න මෙන්න මෙතන. ඕගොල්ලොන්ට sign in කියලා බටන් එකක් තියෙනවා. ඉතින් ඕගොල්ලෝ ක්ලික් කරගත්තාම ඕගොල්ලොන්ගේ ඊමේල් එකක් හරි Gmail එකක් හරි Facebook එකේ හරි account එකක් තෝරලා ඕගොල්ලෝ මේකට sign in මේ හැකියාව දෙනවා. ඉතින් ඕගොල්ලෝ මෙතනින් බලා ගන්න පුළුවන් ඕගොල්ලෝ sign in වුණාම මෙන්න මෙතනින් ඕගොල්ලෝ බලා ගන්න පුළුවන් custom size කියලා දෙනවා තියෙනවා. මෙන්න මේ custom size කියන එක ඕගොල්ලෝ ක්ලික් කරගත්තාම ඕගොල්ලෝ බලා ගන්න පුළුවන්. මෙන්න මේ width එක වගේම height එක දෙනවා. ඉතින් මෙන්න මේ width එක කියලා කියන්නේ ඕගොල්ලොන්ගේ හදන ප්‍රොජෙක්ට් එකේ දිග ඒ වගේම height එක කියලා කියන්නේ ඕගොල්ලෝ හදන ප්‍රොජෙක්ට් එකේ පළල. ඉතින් ඕගොල්ලෝ මෙන්න මේ width එක විදිහට ඕගොල්ලෝ type කරගන්න ඕන 1024 වගේම මෙන්න මේ height එක විදිහට ඕගොල්ලෝ type කරගන්න ඕන 1024. මෙන්න මේ community post එකක් දාන size එක හරි 4 කොටුවක් තමයි මෙන්න මේක වෙන්න ඕන. ඒ වගේම ඕගොල්ලෝ මෙන්න මෙතනින් pixel කියලා දාලා මෙන්න මේ create new design කියන ඕගොල්ලෝ click කරගත්තාම ඕගොල්ලෝ අලුත්ම page එකක් load වෙනවා. මෙතනින් බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඕගොල්ලෝ මුලින්ම මෙතනින් බලා ගන්න පුළුවන් ඕගොල්ලෝ මෙන්න මේ හදපු size එක දෙනවා මෙන්න මේ 4 කොටුවක් මේක සුදු පාටට තියෙනවා. ඉතින් ඕගොල්ලෝ මෙතනින් කැමති නම් ඕගොල්ලෝ background color එකක් add කරගන්න පුළුවන්. මම මේකට background color එකක් add කරනවා. මෙන්න මේ ඕගොල්ලෝ සුදු පාට එක මෙහෙම click කරගත්තාම ඕගොල්ලෝ බලා ගන්න පුළුවන්. මෙන්න මේ background color තියෙන මෙන්න මේ උඩ side එක. මෙන්න මේ click කරගත්තාම ඕගොල්ලෝ කැමති background color එකක් add කරගැනීම වෙනවා. එහෙම නැත්නම් ඕගොල්ලෝට මෙන්න මෙතනින් background කියන තැනකට ගිහින් මෙන්න මේ වම් පැත්තෙන් ඕගොල්ලොන්ට මෙන්න මේ free use කරන්න තියෙන ෆොටෝ එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා මෙන්න මෙතනදී ඇදලා දාන්න. එහෙම නැත්නම් ඕගොල්ලෝ ක්ලික් කරගම මෙතන ඔටෝමැටිකලි මෙතන සිලෙක්ට් වෙනවා. ඉතින් ඕගොල්ලෝ මුලින්ම බලා ගන්න පුළුවන් ඕගොල්ලොන් ටෙම්ප්ලේට් ඕගොල්ලොන්ට නිර්මාණය කරනවා. ඕගොල්ලොන් කැමති නම් මෙන්න මේ ටෙම්ප්ලේට් භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මම ටෙම්ප්ලේට් භාවිතා කිරීම ගැන ඕගොල්ලෝ කියන්නේ ඕගොල්ලොන්ට මෙන්න මේකේ ඕගොල්ලොන් කැමති නම් ටෙම්ප්ලේට් එකක් භාවිතා කරලා හදා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ මෙන්න වම් අතේ පැත්තේ තියෙන ඕගොල්ලෝ බලා ගන්න ඕන මෙන්න මේ එක එක දේවල්. ඉතින් මෙන්න මෙතනින් ඕගොල්ලෝ මෙන්න මේ පහළටම යන්න ඕන මෙන්න මේ more කියන තැන. මෙන්න මේ more කියන තැන ඕගොල්ලෝ ගියපම බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන GIF මෙන්න මේ GIF කියලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ මෙන්න මේ GIF කියන එක ඕගොල්ලෝ ක්ලික් කරගන්න ඕන. මෙන්න මේ GIF කියන එක ඕගොල්ලෝ ක්ලික් කරගත්තාම බලා ගන්න පුළුවන්. මෙන්න මේ animation video තියෙනවා. ඉතින් මෙන්න මේ animation video ඕගොල්ලෝ කැමති නම් මෙන්න මේ පහළට ඇවිල්ලා ඕගොල්ලෝ බලා ගන්න මේක තියෙනවා. තව තියෙනවා. ඒ වගේම ඕගොල්ලෝ කැමති දේවල් තියෙනවා මෙතන search කරගැනීම හැකියාව තියෙනවා. ඉතින් මම මෙතන subscribe කියලා type කරගන්නවා. ඉතින් මෙන්න මේ subscribe කියලා කියන තැන මම type කරගෙන මෙන්න මේ enter එකක් දෙනවා. මෙන්න මේ enter දීපම ඕගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඕගොල්ලෝ කරපු search result එකට අනුව මෙන්න මේ subscribe animation බලා ගැනීම හැකියාව දෙනවා. ඉතින් මම මෙන්න මෙන්න මේ ගගනගාමියා ඉන්න ෆොටෝ එක මම මෙතන select කර ගන්නවා. එහෙම නැත්නම් ඕගොල්ලෝ drag and drop කර ගැනීමත් හැකියාව දෙනවා. ඉතින් මම මෙන්න මේක ඕගොල්ලන්ට ඕන විදිහට මෙන්න මේකේ position එක ටික පළල වෙනස් කර ගැනීම හැකියාව දෙනවා. ඉතින් මම මේක මේ විදිහට මෙන්න මේ site එකට දානවා. මෙන්න මේ මෙතන side එකට දාගෙන ඉතින් මම දැන් text එකක් add කරගන්න යන්නේ. මෙන්න මේ text කියන එක උඩ මම click එකක් දාගත්තාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මේ text තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ කැමති text එකක් ඔයගොල්ලෝ මෙතනින් free ලබා දීලා තියෙන එක මේ ඔයගොල්ලන්ට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ කැමති text එකක් මෙතනින් add කරගන්නවා. මෙතන text එක උඩත් ඔයගොල්ලෝ මෙහෙම click එකක් දාගත්තාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මේ auto මෙතනට generate වෙනවා මෙන්න මේ key එක. ඉතින් මම මේක උඩ right click කරගෙන මෙන්න මේ අකුරු ඔක්කොම select කරගෙන මම මෙතන size එක වෙනස් කර ගන්නවා. මෙතන මම size එක වෙනස් කරගෙන මම මෙතන type කර ගන්න ධනුෂ්ක ගුරු කියලා. මම මේක type කරගෙන මම මෙතන මේක මට ඕන තැනට මම මෙතන position කර ගන්නවා මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට position කරගෙන මම මෙන්න මේක මෙන්න මේ text එක animate කරන්නේ කොහොමද කියලා මම දැන් කියලා දෙන්නම්.
ඉතින් ඔයගොල්ලෝ මෙතනින් බලා ගන්න පුළුවන් මෙන්න මේ ඔයගොල්ලෝ පින් එක පිටට ක්ලික් කරන්න ඕන. මෙන්න මේ කළු පාට සිලෙක්ට් වෙලා තියෙන තැනින් පිටට. ඒකල ක්ලික් කරගත්තාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මේ ඇනිමේට් කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ ඇනිමේට් කියන එක ඔයගොල්ලෝ ක්ලික් කරගත්තාම බලා ගන්න පුළුවන්. ඕගොල්ලොන්ට මෙන්න මේක ඇනිමේට් වෙන ඔයගොල්ලෝ ගණගාමියත් එක්ක මෙන්න මේ විදියට. ඉතින් මෙන්න මේ විදියට මම කැමති ඇනිමේට් එකක් තෝරගන්නවා. මෙතනින් ඕගොල්ලොන්ගේ ප්‍රී දේවල් විතරයි ඔයගොල්ලෝ භාවිතා කිරීම හැකියාව තියෙනවා. හරි. මම මෙතන කැමති ඇනිමේට් එකක් තෝරගෙන ඉතින් මම දැන් ඔයගොල්ලොන්ට කියලා දෙන්නම්. අර මම පෝස්ට් එකේ මෙන්න මේ තිබ්බ විදියට කොහොමද මෙන්න මේ YouTube තියෙන මෙන්න මේක මගේ වීඩියෝ එක thumbnail එකක් වගේ වැටලා තියෙන එකක් කොහොමද ඇඩ් කරගන්නේ කියලා. ඉතින් මම මෙතනට යනවා මෙන්න මේ අයෙත් මෝ කියන තැනට. මෙන්න මේ මෝ කියන තැන මෙන්න මේ පික්සල් මෙන්න මේ පික්සබේ කියන එකට මෙන්න මේ තුන්වෙනි එක මම මෙහෙම ක්ලික් කරගන්නවා. මෙන්න මේ තුන්වෙනි එක ක්ලික් කරගත්තාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් please web link කියන මෙතන link එකක් ඔයගොල්ලෝ copy කරගන්නවා. ඉතින් මම copy කරගත්ත link එකක් තියෙනවා මම මෙතන මේක paste කරගන්නවා. මෙන්න මේ විදිහට මම link එක copy කරගෙන මෙන්න මේ add to design කියන එක මම මෙහෙම click එකක් දාගත්තාම ඕගොල්ලෝ බලා ගැනීම හැකියාව තියෙනවා. ටික වෙලාවකින් මෙන්න මේ වීඩියෝ එක ඕගොල්ලෝ දාපු ලින්ක් එක දාලා වීඩියෝ එක මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට ඔටුවකින් පෙන්නින් කරනවා. මෙන්න මේ වීඩියෝ එකත් ඕගොල්ලන්ට පොසිෂන් එක වෙනස් කර ගැනීම හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට ඕගොල්ලන්ගේ මෙන්න මේ විදිහට ඕගොල්ලෝ කැමති විදිහට මෙන්න මේ ඩිසයින් එක ඕගොල්ලෝ නිර්මාණය කරගන්න. ඉතින් මම මේක සරලව කිව්වේ කොහොමද ඩිසයින් එක හදාගන්නේ කියලා. ඉතින් මම හරි මෙන්න මේ විදිහට තමයි මම ඩිසයින් එක හදාගත්තේ. ඒකල ඕගොල්ලෝ මෙතන ඇනිමේෂන් වෙන ටයිම් එකක් දෙන්න ඕන. මෙන්න මේ ඇනිමේෂන් වෙන ටයිම් එක මෙන්න මේ උඩ ටයිම් එකක් තියෙනවා. මෙන්න මේ ක්ලික් කරගන්න ඕන. ඉතින් ඔයගොල්ලෝ ඇනිමේෂන් වෙන ඔයගොල්ලෝගේ ඇනිමේට් GIF image එකේ size එක වෙන්න ඕන MB 16ක් YouTube එකට community post එකක් විදිහට upload කර ගැනීම හැකියාව තියෙන්නේ. මෙන්න මේ MB 16ක් තියෙන GIF image එකක් විතරයි. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ ඔයගොල්ලෝ අඩුම ටයිම් එකක් දීලා ඔයගොල්ලෝගේ MB 16ට වඩා හෝ 16ට අඩු GIF image එකක් ඔයගොල්ලෝ නිර්මාණය කර ගන්න ඕන. ඉතින් ඔයගොල්ලෝ මෙතන කැමැති රෙසලූෂන් එකක් එහෙම නැත්නම් කැමැති වීඩියෝ එකේ දිගක් ඕගොල්ලොන්ට මෙතන ලබා දීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මෙන්න මෙතනදී ඕගොල්ලොන්ට මෙන්න මේ ඊතලයේ ක්ලික් කරගෙන ඕගොල්ලොන්ට අඩු වැඩි කර ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මම මෙතන තප්පර එකක් දෙනවා. මෙන්න මෙතන. ඒකල මම මෙහෙම පිටට ක්ලික් කරගත්තාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් තප්පර එකක් මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්න පුළුවන්. හරි. මෙන්න මේ විදිහට තප්පර එකක් මම සිලෙක්ට් කරගෙන ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන තැන. මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන තැන ඔයගොල්ලෝ ක්ලික් කරගත්තාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනදී සිලෙක්ට් ෆයිල් ටයිප් කරලා තියෙන මේක උඩ ක්ලික් එකක් දාගත්තාම ඔයගොල්ලෝ මෙතනදී දෙන්න ඕන මෙන්න මේ අන්තිමේ තියෙන GIF කියන එක. මෙන්න මේ GIF කියන එක ඔයගොල්ලෝ ක්ලික් එකක් දාගෙන මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් එක දාගන්න ඕන. ඉතින් මේ ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් එකක් දාගත්තාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනදී මට වැටෙනවා මෙන්න මේක ඩවුන්ලෝඩ් කරගන්න බෑ ෆේල් කියලා. ඉතින් මේක වැටෙන්න හේතුව තමයි මම මේ වගේ මේකක් නිර්මාණය කරලා තියෙන හින්දා මට මේක ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාවක් නැහැ. ඉතින් ඔයගොල්ලන්ට මෙතනදී මෙන්න මේ විදිහට මම කලින් කියපු විදිහට ෆයිල් ටයිප්ස් එකෙන් GIF කියන එක දීලා මෙන්න මේ ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙතනින් ලෝඩ් වෙන ඉන්ටර්ෆේස් එකක් තියෙනවා. ඉතින් ලෝඩ් වෙනවා. ඉතින් ඒ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගෙන ඔයගොල්ලෝ ගැලරියට ගියපුවාම ඔයගොල්ලන්ට මෙන්න මේ වීඩියෝ එක පෙන්වීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ එඩිට් කරගත්ත වීඩියෝ එක ඔයගොල්ලන්ට ප්‍රිව්යු එකක් වගේ බලා ගන්න පුළුවන් නම් බලා ගන්න පුළුවන් මෙන්න මේ උඩ ප්ලේ එක වගේ අයිකන් එකක් තියෙනවා. මේ ක්ලික් කරගෙන ඔයගොල්ලෝ හදපු ඇනිමේට් එක මෙන්න මේ විදිහට මෙතනින් ප්ලේ කර ගැනීම හැකියාව තියෙනවා. මෙතනින්ම ඩවුන්ලෝඩ් කර ගැනීම හැකියාව. ඉතින් ඔක මම කලින් ඩවුන්ලෝඩ් කරගත්ත ඉමේජ් එකක් තියෙනවා. මම දැන් ඒක අප්ලෝඩ් කරන විදිය කියලා දෙන්න. ඉතින් ඔයගොල්ලෝ මෙතනදී යන්න ඕන. ඔයගොල්ලොන්ට මේක අප්ලෝඩ් කරගන්න පුළුවන් ඔයගොල්ලෝගේ YouTube app එකෙමුත්. හරි. කොහොම නමුත් මෙන්න මේක ඔයගොල්ලෝ ගිහින් මම කලින් කතා කරලා තියෙන YouTube app එකෙන් කොහොමද අප්ලෝඩ් කරගන්නේ කියලා. මම මෙන්න මේ ඉමේජ් කියන එක ක්ලික් කරගෙන මෙන්න මේ select a folder to upload කියන එක මම මෙතන ක්ලික් එකක් දාගත්තාම ඔයගොල්ලෝ ගැලරිය පෙනෙනවා. ඉතින් මම මේ ගැලරිය මම හදාගත්තා. මෙන්න මේ GIF image එක මම මෙතන select කරනවා. ඉතින් මෙන්න මේ GIF image එක select කරලා මම බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට animate වෙනවා. ඔයගොල්ලෝ කැමති දේ මෙතන type කරගෙන මෙතන ඔයගොල්ලන්ට මෙන්න මේ post කියන තැන මෙතන ඊතලයේ ක්ලික් කරගෙන කැමති නම් schedule දාලා මෙතන post කරගැනීමේ හැකියාව දෙනවා. මම මේක upload කරගන්න යා මම මේක cancel කරගන්නවා. ඉතින් මෙතනදී මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ අප්ලෝඩ් කරගත්ත ඉමේජ් එක මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලෝට ඇනිමේෂන් වෙනවා බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අර මං කලින් හදපු ෆොටෝ එක මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට ඇනිමේෂන් කරගැනීමේ හැකියාව තියෙනවා. වගේම ඔයගොල්ලෝගේ channel එකට කට්ටිය ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ ආකර්ෂණ විදිහට ඔයගොල්ලෝ මෙන්න මේ post එකක් ඔයගොල්ලෝ ඇනිමේට් වෙන විදිහට ඔයගොල්ලෝ ඩිසයින් කරගෙන ඔයගොල්ලෝගේ channel එකේ subscribe වැඩි කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අද වීඩියෝ එක මම කතා කරාවේ කොහොමද මෙන්න මේ ඇනිමේෂන් post එකක් හදලා ඔයගොල්ලෝගේ කමියුනිටි ටැබ් එකට අප්ලෝඩ් කරගන්න කියලා. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මෙන්න මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ නැතිලා. ඉතින් අනිවාර්යයෙන් මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන් ලයික් කරන්න කියනවා. ඒ වගේම මේ වීඩියෝ එක ඔයගොල්ලෝගේ තවත් යාළුවෝට දැනගන්න ෂෙයා කරන්න. ඊළඟ වීඩියෝ එකේ ඉක්මනට හම්බෙමු. සුබ දවසක්.